ලංකාවේ ගංගාඇලදොල ආශ්‍රිතව ඔයාලා නාන්න ගිහලා තියෙනවා නම් අනිවාර්යෙන් මේ මාළුව ගැන ඔයාලට අත්දැකීමක් තියෙන්න ඕනි. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ලංකාවට ආවේනික මාළුවෙක් වෙන ගල් පාණ්ඩිය ගැන. නැත්තම් අපි කියනවා ස්ටෝන් සකර් ෆිෂ් කියලා. ඉතින් මෙයාලා ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් සම්පූර්ණ වීඩියෝ එකම අපි මෙයාලා ගැන තමයි වෙන් කරන්නේ. ඉතින් වැඩි කතාවක් නැහැ. අපි යමු වීඩියෝ එකට. ඉතින් මම කලින් කිව්වා වගේම මෙයාලා ලංකාවට ආවේනික මාළු ජාතියක්. ඉතින් මෙයාලගේ විද්‍යාත්මක නාමය තමයි ගාරා සිලෝනින්සිස්. ඉතින් මේ ලංකාවේ විවිධ ජලමූලාශ්‍ර වලින් හම්බෙන මේ ගල් පාණ්ඩිය මාළු පෙනුමෙන් සමාන වුණාට ජානමය වශයෙන් වෙනස්කම් තියෙන වර්ග 6ක් දැනට හොයාගෙන තිනවා ලංකාවේ ඉන්න විද්‍යාඥයෝ විසින්. ඉතින් මේ ස්ටෝන් සකර් ෆිෂ්ගේ අතීතය ගත්තොත් එහෙම මෙයාලගේ පැවැත්ම අවුරුදු මිලියන 6ක් විතර අතීතයට යනවා කියලා තමයි විද්‍යාඥයෝ කියන්නේ. ඉතින් මේගොල්ලෝ ඉන්දියාවේ ඉඳලා ගොඩබිම් මාර්ග ගොඩබිම් ජලමූලාශ්‍ර ආශ්‍රිතව ලංකාවට සංක්‍රමණය වෙච්ච මාළු ජාතියක්. ඉතින් මේගොල්ලෝ දැනට ඉන්දියාවේ වුණත් හොයාගන්න නෑ. මොකද විවිධ පරිසර විෂමතාවයන් හින්දා දේශගුණ විෂමතාවයන් හින්දා පරිසරයේ සිදුවන වෙනස්කම් හින්දා මෙයාලා ලංකාව ඇතුළේ හිර වෙලා ලංකාවට ඇඩැප්ට් වෙලා ඒ කියන්නේ ලංකාවට හැඩ ගැහිලා මෙයාලා ලංකාවට ආවේනික මාළු වර්ගයක් විදිහට මෙයාලා ලංකාව තුළ බෝ වෙනවා. ඊට පස්සේ තමයි මෙයාලගේ මේ වර්ග 6 මේ පහුකාලීනව මේ විද්‍යාඥයෝ විසින් හොයාගන්නේ. අද වන විට මෙයාලගේ ගහනය ඉතාමත් අධිකව තියෙනවා. ඉතින් අර අපේ ලේතිත්තයා එතකොට බුලත් හපයා එතකොට බන්දුල පෙතිය වගේ වඳවීයාමේ තර්ජනයට ලක්වෙච්ච මාළුවෙන් නෙමේ. ඉතින් ඒ වුණාට මෙයාලා ගොඩාක් කට්ටිය යොදා ගන්නවා ෆිෂ් තෙරපි වලට. ඉතින් මේගොල්ලෝ ඇත්තටම මේ මිනිස්සුන්ට බය මාළු ජාතියක් නෙමේ. ඉතින් ඔයාලට අත්දැකීම් තියෙනවා ඇති. ඔයාලා ගිහිල්ලා වතුර ඒ කියන්නේ ඇලදොල මාර්ගවල නාන්න ගියාට පස්සේ ඔයාලට අත්දැකීම් ඇති. අපි කකුල දාගෙන ඉද්දී ඇවිල්ලා අපේ කකුල් වල එල්ලෙනවා. ඉතින් මේගොල්ලෝ අපේ අර ශරීරයේ තියෙන මැරුණු හැම තමයි ආහාරයට ගන්න එහෙම ඇවිල්ලා. ඉතින් මෙයාලා මේ මිනිස්සුන්ට බය නැතිකම නිසාම මේ ගල් පාණ්ඩිය මාළුන්ට තියෙන තර්ජනත් ඉතාම වැඩි. මොකද මේගොල්ලන්ව අල්ලගන්න හරිම ලේසි. ඒ හින්දා මේගොල්ලෝ ගොඩාක් විසිතුරු වසුන් වෙළඳාමේ ටැංකිය පිරිසිදු තියාගන්න භාවිතා කරන මාළු ජාතියක් විදිහට මෙයාලව දැන් අලෙවි වෙනවා. ඒ වගේම මෙයාලා ෆිෂ් තෙරපි වලට වැඩි වශයෙන් අල්ලන් යනවා රංචු වශයෙන්. ඉතින් ඒ වගේම මේගොල්ලොන්ව පිටරටට විකුණන දේවලුත් තියෙනවා. මම දැකලා තියෙනවා වෙබ්සයිට් වල මෙයාලව විකුණන්න දාලා තියෙනවා මේ පිටරටට. ඉතින් ඒ වගේ තර්ජන නිසාම මේගොල්ලොන්ට පහුකාලීනව වඳිවියාමේ තර්ජනයට මුහුණ දෙන්න වේද කියලා ප්‍රශ්නකුත් තියෙනවා. අර මම මුලින් සඳහන් කරන්නේ මේගොල්ලොන්ගේ ජානමය වශයෙන් වෙනස්කම් තියෙන විශේෂ 6ක් ඉන්නවා කියලා. ඉතින් මේ ගංගා ආශ්‍රිතව විවිධ ව්‍යාපෘති හින්දා ඒ වගේම මෙයාලගේ තියෙන ජලමූලාශ්‍ර දූෂණය වීම නිසා මේගොල්ලෝ සංක්‍රමණය වෙනවා විවිධ තැන් වලට. අන්න ඒ වගේ වෙලාවල් වල මේගොල්ලන්ගේ ওই ජානමය වශයෙන් වෙනස්කම් තියෙන ස්පීෂීස් දෙකක් මුණ ගැහිලා වර්ගය බෝ වුණොත් අන්න එතනත් මෙයාලට පොඩි තර්ජනයක් තියෙනවා. මොකද ජානමය වශයෙන් විකෘතිතා ඇති වෙයිලා මේගොල්ලන්ව වඳවියාමේ තර්ජනයට ලක් වෙන්නත් පුළුවන්. අන්න ඒ වගේ මෙයාලා දැනට ගොඩාක් බහුලවම හිටියට ඉදිරි අනාගතයේදී මේගොල්ලන්ගේ මේ අපේ ක්‍රියාකාරකම් නිසාම මේ මාළු උනත් වඳවියාමේ තර්ජනයට මුහුණ දෙන්න පුළුවන්කමක් තියෙනවා. ඒ හින්දා අපි මේගොල්ලොන්ව අනිවාර්යෙන් රැක ගන්න ඕනේ. මේගොල්ලෝ මොකද ලංකාවට ආවේනික මාළු වර්ග 50ක් විතර දැනට හොයාගෙන තිනවා. ඉතින් මේ මාළු වර්ග 50 බහුතරයක්ම ඉන්නේ වඳවියාමේ තර්ජනයට මුහුණ පාලා. ඉතින් මේ වගේ තර්ජනයට මුහුණ පාලා නැති මාළු උනත් පහුකාලීනව අපේ ක්‍රියාකාරකම් නිසා වඳවියාමේ තර්ජනයට ලක් වෙන්න පුළුවන්. ඒ හින්දා අපි දැනගන්න ඕනේ අපි නාන්න ගියත් අපි මොනවා හරි වැඩක් කරත් ඒ දේවල් මේ පරිසරයට හානි නොවන විදිහට කරන්න. ඉතින් මම හිතනවා අද මගේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්නද කියලා සාමාන්‍යයෙන් පොඩි වීඩියෝ එකක්. ඉතින් මම මේ වගේ ලංකාවට ආවේනික මාළු ගැන ඉදිරියටත් වීඩියෝ කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලගේ මොනවා හරි අදහසක් තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මොන මාළුව ගැනද මම ඉස්සරහට කරන්න ඕනි. ඒ වගේ දේවල්. ඉතින් අද වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. ඊළඟ සතියේත් අපි අනිවාර්යෙන් හම්බෙමු. තවත් වැදගත් වීඩියෝ එකකින් ගිහින් එන්නම්. ජය වේවා.